Hello friends, කොහොමද ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ අලුතෙන් හදපු සර්වර් එකේ වීඩියෝ එකක්. මං බෙඩ්රොක් එකෙන් ආවේ. මං තව යාළුවෙකුත් ඉන්නවා මේ Discord එකේ, එයත් එක්ක මෙයාව දන්නවා ඇති, කලින් වීඩියෝ වලටත් ආවා. අර හොරර් සීරීස් එකේ වීඩියෝ එකට ආවා. හොරර් සීරීස් එකත් ගේන්නම්, ඒකත් මග නැවතුණා වෙන සීන් එකක් වෙලා. ඉතින් මේ අපි එකතු වෙලා සර්වර් එකක් හැදුවා මේ සර්වයිවල් ගහන්න. ඒ කියන්නේ ගොඩක් කට්ටිය ආසයි සර්වයිවල් ගහන්න. ලංකාවේ වැඩිය සර්වයිවල් සර්වර්ස් නෑ. ඇටර්නස් තමා සර්වර් එකක් හොස්ට් එකක් බයි කරන කල්ලා දැන්ට ඇටර්නස් එකට ඇවිල්ලා ආතල් එකක් ගන්න. මේක බෙඩ්රොක් වලට සපෝට්. මං බෙඩ්රොක් වලින් මේ ඉන්නේ පෙන්වන්න ඕන නිසා හැම එක් සර්වර් එකම Java වලට හදලා තියෙන්නේ. මේක බෙඩ්රොක් වලටත් එන්න පුළුවන් විදිහට හැදුවා. බෙඩ්රොක් වල මං වර්ෂන් එක දාන්න එන්න පුළුවන්. Java වල නම් එනි වර්ෂන් ආව හැකි. පරණ එකක වුණත් ආව හැකි. මං හිතන්නේ බෙඩ් වෝස් ප්ලේ කරන වර්ෂන් වලින් නම් එන්න බැරුව ඇති. ඒකට අර තව ප්ලගින් එකක් දාන්න ඕන මොකක් හරි. මං දන්නේ නෑ ඒක නම් මොකද්ද කියලා. කොහොම හරි හොඳා මේකේ පින් එකත් අවුලක් නෑ. ඇටර්නස් වල කොහොම පින් එක හොඳ නෑනේ. අවුලක් නෑ. ඉතින් නෝමලි ප්ලේ කරන්න පුළුවන්. මේ ඉන්නේ අපේ යාළුවා ටොබි. මෙයා Java. මේ ඉන්නේ Java. මගේ ටූල් ටික දිහා. Thank you, thank you. සවල උඹටමයි ආවේ. The fuck man. හරි. ගහක් කපාගමු ෆ්‍රෙන්ඩ්. ඕනනම් මං මේ Java එකෙනුත් ලොග් වෙලා පෙන්නන්නම් දැන් කොහොමද කියලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං Java එක ඕපන් කරගත්තා. මේ තියෙන Java edition එක. මේක ඇනි වර්ෂන් පුළුවන්. මං කොහොමත් ඇනි වර්ෂන් අයින් කරනවා මේ 13 පහළ අයට එන්න බැරි වෙන විදියට. මොකද එතනින් පහළ එකෙක්වත් Minecraft ගහන්නේ නෑනේ. ඉතින් මේ මෙහෙම තමයි ගේම් එක පෙන්නන්නේ. මට හුටු ලැග් එකක් යනවා ෆ්‍රෙන්ඩ්ස්. මං BSL shade එක දාගෙන ඉන්නේ. වීඩියෝ එක ලැග් වෙයිද දන්නේ නෑ. නෑ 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 ලැග් වෙන්නේ නෑ. මේකේ ලොගින් වෙන්න තියෙන මෙහෙමයි ස්ලෑෂ් ලොගින් කියලා ඔයා මුලින්ම ආවොත් ෆ්‍රෙන්ඩ්ස් මේ ස්ලෑෂ් රෙජිස්ටර් ඔයාගේ පාස්කෝඩ් එක දෙපාරක් ගහන්න ස්පේස් එකක් තියලා ස්ලෑෂ් රෙජිස්ටර් පාස්කෝඩ් එක ගහලා ස්පේස් එකක් තිබ්බ ආයේ පාස්කෝඩ් එක ගහන්න. ඊට පස්සේ එන්ටර් දෙන්න. ඊට පස්සේ ආයේ ලොග් වෙද්දි ස්ලෑෂ් ලොගින් කියලා අර ගහපු පාස්කෝඩ් එක ගහන්න. පාස්කෝඩ් එක අමතක කරගන්න එපා. මොකද මේකේ මේ අමාරුයි ආයේ එක්කෙනෙක්ව අන්රෙජිස්ටර් කරන එක. පාස්කෝඩ් එක අනිවාර්යෙන් මතක තියාගන්න ෆ්‍රෙන්ඩ්ස්. පාස්කෝඩ් එක මතක නැතුව නම් බෑ. හරි ෆ්‍රෙන්ඩ්ස්, පින් එක මගේ පොඩ්ඩක් අවුල්. ලොග් වුණාම මේ ෆ්‍රෙන්ඩ්ස් පුළුවන් මේ එන්න මේ පොඩ්ඩක් ඉඳන් ෂේඩර්ස් ඔෆ් කරගන්න කල්ලා මේ එපා වෙනවා නැත්තම්. පේන්නෙත් නෑ මේ ලෝරෙද්දා. කෑම එකක් දෙන්නද? මං ගාව මස් කෑල්ලකුත් තියෙනවා. මේකෙන් නම් ෆ්‍රෙන්ඩ්ස් මේ පස්සේ කියන්නේ අපි සෙට් එකම එකතු වෙලා වැඩ පටන් ගමු. මං කොහොමත් කියන්නේ ලොකුවට මේකේ ලූට් අප් වෙන්නේ නෑ. ඔයාලා ඇවිල්ලා මේ ලූට් අප් වෙන්න මේකේ ඩ්‍රැගන් කියන්නේ එන්ඩ් එක ඕපන් නෑ. එන්ඩ් එක මේ අපි කවදා හරි දවසක මේ යන් මේක අන්තිම දවසට කලින් දවසේ වගේ සර්වර් එකේ එදාට යන් ඩ්‍රැගන්ට ගහන්න. ඒක නිසා මං එන්ඩ් එක ඕෆ් කරලා තියෙන්නේ. අපි කට්ටිය මේකට ගිහිල්ලා ආතල් එකක් ගමු ගහලා ඩ්‍රැගන් එග් එක හොරකම් කරලා. Java වලින් ඇවිල්ලා ඔච්චරයි කියන්න තියෙන්නේ. ඕන කෙනෙක් දන්නවා Java වලින් නම් එන්න බෙඩ්රොක් තමා අවුල් ගොඩක් කට්ටිය ගහන්නේ බෙඩ්රොක්. ඒක නිසා බෙඩ්රොක් හැදුවෙත් බෙඩ්රොක් අය පව් නිසා. මේකට ෂොප් ප්ලගින් එක දැම්මේ නෑ. මොකද මේකේ ෂොප් ප්ලගින් එකේ දෙක තුනක් අඩුයි ෆ්‍රෙන්ඩ්ස් මේ ඇටර්නස් හොස්ට් එකේ. ඒක නිසා සර්වර් එකක් බයි කරපුවාම මං ඒ බයි කරපු සර්වර් එකටත් ෂොප් ප්ලගින් එක දාන්නම්. එතකොට මේ ඔයාලට පුළුවන් ස්ලෑෂ් ෂොප් කියලා ගහලා ඕනේ බඩුවක් ගන්න. මේකේ නම් අපි අතින්ම හොයා ගන්න ඕනේ හැමදේම. මං පුළුවන් වුණොත් මේකට AH එක දාන්න ස්ලෑෂ් AH. එතකොට ප්ලේයර්ස්ලා අතර තියෙන කඩයක් වගේ ඒක හරියට. ඒක දැම්මට පස්සෙත් ඔයාලට යම්කිසි කෙනෙක් දාපු දෙයක් තව කෙනෙක්ට ගන්න පුළුවන් කීයක් හරි දීලා. හැබැයි ඒකටත් ඕනේ සල්ලි. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔච්චරයි මට කියන්න තියෙන්නේ. එහෙනම් ඉතින් අදට මම මෙතනින් වීඩියෝ එක නවත්තන්නම්. ඇවිල්ලා අනිවාර්යෙන් ප්ලේ කරන්න. විස්තර ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. WhatsApp group එකකුත් තියෙනවා, ඒකටත් ජොයින් වෙන්න. මේකේ ඒකේ ලින්ක් එකක් දාලා තියන්නම්. ඉතින් ජය වේවා. බයි හැමෝටම.